Amila Bro YouTube channel එකට අදත් මගේ යාළුවෝ සියලු දෙනා බොහොම ආදරෙන් පිළිගන්නවා. ඉතින් ඔන්න ඕගොල්ලන්ට ලොකු අප්ඩේට් එකක් අරගෙන ආවා. ඉතින් WhatsApp සම්බන්ධයෙන් තමයි මේ අප්ඩේට් එක. ඔන්න දැන් ඔයාලට පුළුවන් එකම නම්බර් එක ෆෝන් 4කට යූස් කරන්න. ඒ කියන්නේ ඔයාලට හැකියාව තියෙනවා ඔයාගාව එක නම්බරයක් තිබ්බත් ඔයාගේ කැමතිම ඕනම ෆෝන් 4කට ඔයාගේ නම්බර් එක WhatsApp එක ඇඩ් කරන්න පුළුවන්. ඒ කියන්නේ උදාහරණයක් විදියට ඔයාට කවුරු හරි කෙනෙක් ඔයාගේ නම්බර් එකට WhatsApp කරොත් එහෙම ඒ මැසේජ් එක ෆෝන් 4ටම යනවා. ඒ කියන්නේ ඒ වෙලාවෙම on time live ෆෝන් 4ටම යනවා. ඉතින් අපි දැන් බලමු මේක කොහොමද කරන්නේ කියලා. ඉතින් මේක කරන්න කලින් මේකේ තියෙන වාසි අවාසි ටිකක් අපි පොඩ්ඩක් කතා කරලා ඉමු. ඉතින් ඇත්තටම මේකේ ලොකු වාසියක් තියෙනවා. දැන් උදාහරණයක් විදිහට අපි ගත්තොත් එහෙම දැන් මේක අපි හිතමු ආදරය කරන දෙන්නෙක් ඉන්නවා කියලා. ඉතින් මෙතන කිසි කෙනෙක්ට මෙතන හොරයක් කරන්න බැරි දෙයක් මෙතන සිද්ධ වෙනවා. ඒ කියන්නේ අපි දන්නවා කලින් අපිට යූස් කරන්න පුළුවන් උනේ එක මොබයිල් ෆෝන් එකකට එක WhatsApp නම්බරය යූස් කරන්න පුළුවන්කම තිබුණේ. ඉතින් එයාට ඇරෙන්න මේ මැසේජස් වෙන කාටවත් බලන්න හැකියාවක් තිබුණේ නැහැ. ඔන්න දැන් අවස්ථාව තියෙනවා මොකක් හරි තව ෆෝන් එකක් අරගෙන ඒ නම්බර් එකට ඒ WhatsApp අංකය ඇඩ් කරලා එයාට පුළුවන් මේ මැසේජස් පවා බලන්න. ඉතින් මේක ෆෝන් 4කට ඇඩ් කරන්න පුළුවන්. ඉතින් මේකේ ලොකු වාසියක් තියෙනවා. එක හේතුවක් තමයි අපි හිතමු උදාහරණයක් විදිහට ඔයා ෆෝන් දෙකක් යූස් කරනවා නම් එක ෆෝන් එකක් අපි හිතුවාට ඕෆ් වුණා කියලා. ඉතින් ප්‍රශ්නයක් නැහැ. ඔයා අනිත් ෆෝන් එකෙන් ඔන්ලයින් ඉන්නවා නම් ඔයාට පුළුවන් ඒ WhatsApp එක ඇඩ් කරපු එකකින් ගිහිල්ලා මේ මැසේජස් ඔක්කොම බලලා ඒ අවශ්‍ය දේ කරගන්න. ඉතින් ඔයාලට ඒක බලා ගන්න පුළුවන් මාර්ක් සකර්ස්බර්ග් දාලා තිනවා starting today you can log into the same WhatsApp account on up to 4 phones කියලා. ඉතින් ඔයාට මේ අප්ඩේට් එක බලා ගන්න පුළුවන්. ඉතින් පැය 3කට කලින් තමයි මෙයා මේක දාලා තියෙන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් new updates for WhatsApp කියලා දවස් 4කට කලින් දාලා තිබ්බා. නමුත් මෙතනදී කියලා තිබුණ නැහැ මේ අප්ඩේට් එක එනවා කියලා. නමුත් දැන් ඔන්න ඒ අප්ඩේට් එක ඇවිල්ලා තියෙනවා. ඉතින් මේකේ හොඳ හෝ නරක තියෙනවා නම් අනිවාර්යයෙන්ම පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. ඉතින් දැන් අපි බලමු කොහොමද මේ WhatsApp අංකය ෆෝන් 4කට ඇඩ් කරන්න කියලා මම දැන් ඔයාලට කියලා දෙන්න හදන්නේ. right. දැන් මේ බලා ගන්න පුළුවන් වෙන්නේ මගේ ටැබ්ලට් එක. ඉතින් මේ මගේ ටැබ් එක තමයි මේ ඔයාලට බලා ගන්න පුළුවන්කම ලැබෙන්නේ. ඉතින් දැන් මෙතනදී මම WhatsApp මේකට ඩවුන්ලෝඩ් කරලා තියෙනවා. ඉතින් කිසිම නම්බර් එකක් මම මේ ටැබ්ලට් එකට ඇඩ් කරලා නැහැ. නමුත් මම මේ රෙකෝඩ් කරන ෆෝන් එකේ තියෙන WhatsApp අංකය තමයි මේ ටැබ් එකට දාන්න හදන්නේ. ඉතින් දැන්ටමත් මම යූස් කරනවා මේ රෙකෝඩ් කරන ෆෝන් එකෙන්. ඉතින් මගේ තියෙන Android ෆෝන් එකක්. ඒ වගේම මේකත් Android තමයි මේ ටැබ් එකත්. right. අපි මුලින්ම මේකේ WhatsApp මේ විදිහට ඕපන් කරගමු. ඉතින් මෙන්න මේ විදිහට තමයි මුලින්ම WhatsApp ඕපන් වෙන්නේ. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙතන බලා ගන්න පුළුවන් language එක select කරන්න එනවා. ඉතින් ඒ language එක select කරලා අපිට මේ e තලෙන් අපිට මේම ඉස්සරහට යන්න පුළුවන්. right. ඊට පස්සේ අපිට මෙතන බලා ගන්න පුළුවන් agree and continue කියලා option එකක් තියෙනවා. ඒක උඩ මේ විදිහට touch කරගන්න. ඉතින් ඊට පස්සේ කරන්න ඕන දේ බොහොම පැහැදිලිව ඔයාලට මෙතන කියලා දීලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් link with your phone කියලා මෙතන අවශ්‍ය දේ ඔයගොල්ලන්ට කියලා තියෙනවා. ඉතින් බලා ගන්න පුළුවන් open WhatsApp on your phone, tap menu or settings and select link device, tap on link device කියලා. ඉතින් ඊට පස්සේ මේක search කරන්න තියෙන්නේ. ඉතින් අපි ඒක කරලා බලමු කොහොමද අපි මගේ phone එකේ තියෙන account එක මේ tab එකට ගන්න කියලා දැන්. right. මේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන්කම ලැබෙන්නේ මගේ phone එකේ. එහෙම නැත්නම් මම දැන් record කර හිටපු phone එකේ WhatsApp account එක. එතකොට මේ WhatsApp account එක මම දැන් අර කිව්වා වගේ කරන්න හදන්නේ. ඉතින් මේකට මට ක්ලික් කරගන්න වෙනවා. එහෙම නැත්නම් ටච් කරගන්න වෙනවා මේ ඉරි තුන. මේ ඉරි තුන මම මේ විදිහට ටච් කරගන්නවා. ඊට පස්සේ මෙතන ඔයගලන්ට බලා ගන්න පුළුවන් link devices කියලා option එකක් තියෙනවා. ඉතින් ඒක ඔයාලට පේන්නේ නැත්නම් මම පෙන්නනවා මෙන්න මේ විදිහට link device කියලා එකක් තියෙනවා. ඒක උඩ අපි මේ විදිහට ටච් කරගන්න ඕනේ. ඊට පස්සේ අපි මෙතන තියෙන මේ link a device කියන එක උඩ මෙන්න මේ විදිහට ටච් කරගන්න. ඊට පස්සේ මෙන්න මේ barcode එක අපි මේ විදිහට ස්කෑන් කරනවා. ඉතින් ස්කෑන් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් login කියලා වැටලා තියෙනවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මගේ තියෙන සියලුම chat ටික මේ tab එකට දැන් ඔන්න transfer වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් transfer වෙනවා කියන්නේ copy වෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් initialization කියලා මෙතන වැටලා තියෙනවා. ඉතින් install වෙනවා. මගේ WhatsApp එකේ තියෙන සියලුම messages මේ ෆෝන් එකටත් copy වෙනවා දැන්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මගේ තියෙන සියලුම messages ටික මෙතන පෙන්නනවා. ඒ කියන්නේ මගේ මේ ෆෝන් එකේ තියෙන messages පවා මෙතන පෙන්නනවා. ඉතින් මේ විදිහට තමයි අපි link කරගන්නේ. ඉතින් මම තාම මේක දාලා තියෙන ෆෝන් දෙකකට විතරයි.
තවත් ෆෝන් දෙකකට මට දාන්න පුළුවන් මේ account එකම. ඒ කියන්නේ මේ තියෙන messages ටිකම ඒ ෆෝන් එකට සම්පූර්ණයෙන්ම copy කරලා අපිට මේකෙනුත් use කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මම මේකේ පොඩි ටෙස්ට් එකක් ඕගලන්ට කරලා පෙන්නන්නම් කොහොමද මේක සිද්ධ වෙන්නේ කියලා. දැන් මෙතනදී මම ඔයාලට පෙන්වුවත් එහෙම ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන SL phone hub කියලා මගේ group එකක් තියෙනවා. ඒ කියන්නේ කෙනෙක් හදපු group එකක්. ඒ වගේම මෙතනත් ඒ group එක ඔයාලට මෙතන බලා ගන්න පුළුවන්. දැන් අපි මම link කරපු phone එකේ එහෙම නැත්නම් original එකෙන් නෙමෙයි මම link කරපු phone එකෙන් මේ විදිහට මේක touch කරොත් සමහරවිට ඒක නෙමෙයි touch වුණා මේක හරි. දැන් touch කරා. ඔයාලට බලන්න පුළුවන් ඒක අයින් වුණා. SL phone hub කියන එක අයින් වුණා. නමුත් බලන්න original එකෙන් ඒ reading එක අයින් වෙලා නැහැ. ඉතින් අන්න ඒ දේ මේකෙදි තියෙනවා. දැන් උදාහරණයක් විදිහට මේ ෆෝන් එකෙන් බැලුවා කියලා ඔයාට අල්ලගන්න විදිහක් නැහැ. මොකද මෙතනදී ඒක පෙන්නනවා. ඔයාට බලා ගන්න පුළුවන් මේක තමයි ඔරිජිනල් WhatsApp දාපු එක. මේ ලින්ක් කරපු ටැබ් එක. ඉතින් ඒ දේත් මෙතනදී වෙනවා. ඒ කියන්නේ මෙයා මේකේ මැසේජ් බැලුවා කියලා මෙයාට පෙන්නන්නේ නැහැ. හැබැයි මෙයා බැලුවොත් ඒ කියන්නේ මේ ඔරිජිනල් එක්කෙනා බැලුවොත් මෙතනදී පෙන්නනවා එයා ඒ මැසේජ් එක බැලුවා කියලා. ඉතින් උදාහරණයක් විදිහට මෙන්න මේ නම්බර් එකක් බලමු. ඔයාට බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන තියෙන නම්බර් එක. ඉතින් මේක රීඩින් එකක් පෙන්නනවා මේකෙත් එකක් පෙන්නනවා ඒක ඔයාලට බලා ගන්න පුළුවන්. දැන් මම මේකේ මේ විදිහට ඔන්න බලන්න ටච් කරනවා. ටච් කරපු හැටි බලන්න ඔන්න රීඩින් එක අයින් වුණා. ඒ කියන්නේ ඔරිජිනල් ෆෝන් එකෙන් බැලුවොත් විතරයි අරයට බලා ගන්න පුළුවන් කැම ලැබෙන ටැබ් එකෙන් බලා ගන්න පුළුවන් ඔරිජිනල් ෆෝන් එකෙන් බැලුවොත් එයා මේ මැසේජ් එක රීඩ් කරලා කියලා. රයිට් අපි මැසේජ් එකක් අපි එහෙනම් ටයිප් කරලා බලමු කාට හරි මෙතනදී. දැන් උදාහරණයක් විදිහට මම මෙන්න මෙයාට රයිට් මෙයාට මම මැසේජ් එකක් දානවා. මෙන්න මේ විදිහට මම හායි කියලා මැසේජ් එකක් දානවා. දැන් බලමු මගේ ඔරිජිනල් ෆෝන් එකේ තමයි මැසේජ් එක මම දාන්නේ. රයිට් මම මැසේජ් එක දැම්මා. ඉතින් බලමු මේකෙදිත් මේ මැසේජ් එක ගිහිල්ලා තියෙනවද කියලා. ඔව් ඔයාලට බලා ගන්න පුළුවන්. මේ තැනදිත් හායි කියන එක මේ ෆෝන් එකෙන් යවුවා වගේම මේ ෆෝන් එකෙන් ගිහිල්ලා තියෙනවා. දැන් මේ ෆෝන් එකෙන් මේ ටැබ් එකෙන් අපි බලමු මෙතන මොකක් හරි ටයිප් කරලා. ඒක මම ටයිප් කරලා අපි HIK කියලා ගන්නවා. මේ විදිහට යවලා බලමු. ඔව් මේ මැසේජ් එකත් මෙතනින් ගිහිල්ලා තියෙනවා. ඉතින් ඕක තමයි ලින්ක් කරන එකේ වෙනස. අමිල් බ්‍රෝ ගේ Binance Advanced සිංහල කෝස් එක අවුරුදු සේල් දාලා තිනවා. රුපියල් 10000ක් වටින කෝස් එක ඔයාට දැන් රුපියල් 3499කට ගන්න පුළුවන්. ඉතින් අප්‍රේල් 31 දක්වා පමණයි මේ සේල් එක යන්නේ අවුරුදු සේල් එක. ඉතින් රුපියල් 3499කට ඔයාට මේක බයි කර ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක දාලා තියෙනවා. ඒ ලින්ක් එක ක්ලික් කරාම මෙන්න මේ පේජ් එකට තමයි එන්නේ. ඊට පස්සේ ඔයාට මේ විදිහට පල්ලෙහාට ගිහිල්ලා මේ add to cart කියන එකට කෝස් එක ඇඩ් කරලා ඔයාට පුළුවන් මෙන්න මේ උඩ තියෙනවා බලා ගන්න. මෙන්න මෙතන බලා ගන්න පුළුවන් මේ විදිහට add to cart එක ඇඩ් වෙලා තියෙනවා. ඒක උඩ ටච් කරලා ඉවරලා මෙතන check out කියන එකට ඔයාට යන්න පුළුවන්. check out කියන එකට ගියාට පස්සේ ඔයාගේ information ටික දාන්න තියෙන්නේ මෙතන billing details ටික. billing details ටික දාලා අපේ bank account එක එනවා ඊට පස්සේ. ඒ bank account එකට direct payment එකක් දාන්න තමයි තියෙන්නේ. ඉතින් online වුණත් දාන්න පුළුවන්. දැම්මට පස්සේ ඔයාගේ email එකට automatically කෝස් එක එනවා. ඉතින් මෙන්න මේක තමයි අලුතින්ම WhatsApp වලට ආපු අප්ඩේට් එක. ඉතින් ඕගොල්ලෝ මේකෙන් යමක් අනිවාර්යෙන් ඉගෙන ගත්ත කියලා මම හිතනවා, දැනගත්ත කියලා මම හිතනවා. ඉතින් ඒක නිසා මේක අනිත් යාළුවන්ටත් බලන්න share කරන්න. එතකොට තමයි යාළුවොත් මේ පණිවිඩ ඉක්මනින්ම දැනගන්නේ. ඒ වගේම ඔයාගේ වටිනා අදහසත් පල්ලෙහාන් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ඒ වගේම Amila Bro ගේ social media follow කරන්න පල්ලෙහා description එකේ links දාලා තිනවා. ඉතින් නැවත වීඩියෝ එකකින් හමුවෙමු. ඔබට ජයග්‍රහී සුබම සුබ දවසක්.